නොදතු අනුරාධපුර වාර්තා වැඩසටහනේ මෙවර අපි ඔයාලගේ අවධානය යොමු කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලා දැකපු නැති පොකුණක් පිළිබඳව. ඔයාලට හිතන්න පුළුවන් මේ දැකපු නැති පොකුණක් කියලා මේ ඇවිල්ලා තියෙන කුට්ටම් පොකුණටනේ කියලා. ඇත්තටම මුලින්ම කුට්ටම් පොකුණට තමයි ආවේ. මොකද අනුරාධපුර රාජධානියේ නිර්මාණය වෙච්ච ලස්සනම නිර්මාණාත්මක ගුණයෙන් ඉහළම පොකුණ තමයි මේ කුට්ටම් පොකුණ. හැබැයි කුට්ටම් පොකුණට විතරක් නොදෙවෙනි තවත් එක් පොකුණක් තියෙනවා. හැබැයි ඒ පොකුණ ගැන කියන්න නම් කුට්ටම් පොකුණ ගැන මුලින්ම විස්තර කියලා ඉන්න ඕනේ. ඒකයි කුට්ටම් පොකුණ ගැන විස්තර කියන්න මුලින්ම ආවේ. කුට්ටම් පොකුණ නිර්මාණය කරලා තියෙන්නේ අභයගිරි භික්ෂුන් වහන්සේලාගේ ප්‍රයෝජනීට ක්‍රිස්තු වර්ෂ 7ත් 9ත් කියන මේ සියවසින්. කැපූ ගල් වලින් නිමවා ඇති කුට්ටම් පොකුණ ලංකාවේ ඇති අලංකාරතම පොකුණ වේ. එයින් උතුරෙන් පිහිටි පොකුණ අනෙකට වඩා මදක් කුඩා වේ. දිග අඩි 91ක් සහ පළල අඩි 55ක් වන එය මුලින් ඉදිකළ වඩා පැරණි පොකුණ ලෙස සැලකේ. විශාල පොකුණේ දිග අඩි 132කි, පළල අඩි 52කි. මේ පොකුණු දෙකෙහි ඇති නිර්මාණ ලක්ෂණද ඒවා දෙවරකදී නිම කළ වග සනාථ කර සිටි. උතුරු පොකුණේ පෙන පහක් සහිත නාගයෙකුගේ මූර්තියක් නෙලා ඇත. නාගයා ආරක්ෂාව මෙන්ම ජලයේද සංකේතවත් කරන්නකි. කුට්ටම් පොකුණේ මෙම නාගරුව උසස් කලාත්මක කැටයමක්සේ සැලකේ. අනුරාධපුරේ කුට්ටම් පොකුණට විතරක් දෙවෙනි වෙන ජේතවන පොකුණට තමයි මේ අපි ඔයාලව එකගෙන ආවේ. මේ ජේතවන පොකුණ පිහිටලා තියෙන්නේ ජේතවනාරාම පුණ්‍ය භූමියේ ජේතවන කෞතුකාගාරය ළඟ. මේ සුදුපාට බිල්ඩින් එක තමයි ජේතවන කෞතුකාගාරය. නිර්මාණාත්මක ගුණයෙන් කුට්ටම් පොකුණට විතරයි මේ පොකුණ දෙවෙනි වෙන්නේ. ඉතින් ගොඩක් කට්ටිය මේ ස්ථානේ දන්නේ නැහැ. චතුරස්‍රාකාර පොකුණ වටා ඇතුළත උත්තලාකාර වූ ගල් තාප්පයකි. එය කුට්ටම් පොකුණසේම මුළුමනින්ම ඉරු ගල්පතුරු අල්ලා බොරදම් යොදා සකස් කර තිබේ. එම පැතිබැම්ම කොටස් දෙකක් වනසේ නිමවා ඇත. නැගෙනහිර දිශාවෙන් දියට බැසීමට කොටස් දෙකකින් යුතු රමණීය සෝපාන පන්තියකි. දිය සමීපයෙහි පියගැට පෙළ දෙපස කොරවක් ගල් දෙකකි. ඒ පිය ගැට පෙළ දෙපස පියකරු පුන්කලස් වලින් අලංකාර වී ඇත. ප්‍රමාණයෙන් එතරම් විශාල නොවුවද ඉතා රමණීය මේ පොකුණ ඒ අසලම වූ ජේතවනාරාම උපෝසථාගාරයේ භික්ෂුන් වහන්සේලාගේ ප්‍රයෝජනය සඳහා තනවා තිබෙන්නට ඇතැයි සැලකිය හැකිය. කාලේ ජේතවනාරාමේ වැඩ විසු භික්ෂුන් වහන්සේලාගේ පරිහරණය උදෙසා තමයි පොකුණ ඒ කාලේ නිර්මාණය කරලා තියෙන්නේ. එක පැත්තකින් තමයි පොකුණට බහින්න පුළුවන්.
අද චතුර හරි පිරිසිදුර තියෙනවා. මාළු තියෙනවා. දැන් අපි යන්න යන්නේ ජේතවනාරාමේ කෞතුකාගාරය බලන්න. මේක තමයි කෞතුකාගාරය. ජේතවනාරාමයේ කෞතුකාගාරයක් බලලා එළියට ආවේ. මේ පාර නදුන් අනුරාධපුර වැඩසටහනේ මේ වලට විස්තර අරගෙන ආවේ ජේතවනාරාමයේ පිහිටලා තියෙන ජේතවන පොකුණ ගැන. ඉතින් ගොඩක් කට්ටිය කුට්ටම් පොකුණ බැලුවට කුට්ටම් පොකුණට විතරක් දෙවෙනි වෙන ජේතවන පොකුණ ගොඩාක් අය මම හිතන්නේ දැකලා නැහැ. ඉතින් ඔයාලා අනුරාධපුරේ ආව ජේතවනාරාමයේ කෞතුකාගාරය ළඟ කියලා එන ඒ පොකුණක් බලලා යන්න අමතක කරන්න එපා. ඉතින් නදුට අනුරපුර වැඩසටහනකින් ඉදිරියේදී නැවත ඔබ මුණ ගැසෙන බලාපොරොත්තුවෙන් මෙවර වැඩසටහනින් සමු ගන්නවා. ඔබ සැමට තිරුවන් සරණයි.